ඇලන් කහ පාට මේ වරෙන්. මේ අපි මුළු මරලා ඉමු. උන් කියන්නේ. මේ මේ ගෝස්ට් තියපන්, ගෝස්ට් තියපන්. ඒ පරයා ගෝස්ට් තියපන් කිව්වට පස්සේ උ නෑ නේ. යන්නම් ඈ යන්නම් ඈ. අඩෝ අඩෝ ගාන්න එපා. පලයන් පලයන්. ඊ හෙල්ත් නෑ ගහන්න එපා. මැරෙයි යකෝ. ඊ මැරෙනවා මැරෙනවා දැන් මැරෙනවා. තව එකයි ගහන්න ඕනේ. ඈ මේ මගේ කටහඬ ලස්සනද? ඒ මගේ කටහඬ ලස්සනද? ඔයි මගේ කටහඬ ලස්සනද ගියාම? ලස්සනයි සින්දු හෙලෝ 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 හෙලෝ. ඒ කතා කරන ඩිස්කෝඩ් එකේ මගේ ලස්සන ඇස් දෙක ලස්සන නෑ ඔබට. ඩිසිඩන්ට්. හරි මේ ඔන්න ඔන්න පළවෙනි වැඩේ හරිද? කවුද ඉම්පෝස්ටර්? ඒ පොළ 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 අපි දැන් අම්මෝ මී මං හිතුවේ මී මේ මිරුව කියලා මං. කවුද ඉම්පෝස්ටර්? මල්ලි මං වැටෙනවා මල්ලි. අපි දැන් කවුද ඉම්පෝස්ටර් කවුද? උඹ මේ කොහොමද මේ කොහොමද හොයාගන්නේ? මේ කහ පාට එක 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 කහ පාට එක. කැත පාට කැත පාට කහ මේ පාට. පරපුරුද? පරපුරුද? ඒ මේ මම නෙමෙයි ඈ පලයන් යන්න. කට්ටිය උගේ දිහා කට්ටිය උගේ දිහාට ඇඟිලි දික් කරලා හිනා වෙනකොට. අනේ පලයන් යන්න. කොන් කරලා කොන් කරලා ඉන්නේ. පලයන් යන්න මං යන්න. නෑ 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 ඉතින් මොකද? නෑ නෑ. නෑ නෑ අපිට ප්ලෑන් එක කියන්න නෑ නෑ මට රවුමක් නේද දෙන්න. මොකක්? මරන්න හදන බ. ඒ ඌව මරා. ඔයිද බා ඔයිද බා. ඒ මැරෙනවා. අත ගන්නවා. එළ තමයි එළ තමයි. නෑ නෑ මං නිකන් කාලා බැලුවේ. ඒ නෑ නිකන් නිකන් ටෙස්ට් කරලා බැලුවේ. ටෙස්ට් කරලා බැලුවේ බා. ටෙස්ට් කරලා බැලුවේ ටෙස්ට් කරලා බැලුවේ. ඒ මැරෙනවා මැරෙනවා යකෝ. ඒ නෑ නෑ මේ මූ ගිහිල්ලාද කොහෙද බං? ගෝස්ට් ඩිස්කෝඩ් කොහෙද බං? මේ අරු නෑනේ. යන්නම් ඈ යන්නම් ඈ. අඩෝ අඩෝ ගාන්න එපා. පලයන් පලයන්. ඊ හෙල්ත් නෑ ගහන්න එපා. මැරෙයි යකෝ. ඊ මැරෙනවා මැරෙනවා දැන් මැරෙනවා. තව එකයි ගහන්න. ඒ ඒ ඒ ඒ ඒ රැබිට් මරලා මුවත් මරලා. නෑ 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 මට මේක බිම තිබිලා හම්බුනේ බිම තිබිලා හම්බුනේ. ඈ? මට ගැහුවා මම ඒකයි මේකෙන් ගැහුවේ. මේ බලන්න පිටිපස්ස අර තියෙන මෝ මැරිලා අන්න අතන මේ බලන්න. කෝ කෝ උන් මැරිච්ච හින්දා මේ ඉන්නේ මෙතන උඹට පේන්නේ නැද්ද කොළ පාට? කෝ බං? එපා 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 ෂිට් මැරුවා පරයා මාව. හරිනේ. මේ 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 ආ මේ ඉන්නේ ඉම්පෝස්ටර් හරි හරි ආයි මේ රැබිට් තමයි පරයා. හරි හරි දැන් දැන් ඔච්චර මේ ඇයි අපිට තේරුන්නේ නැත්තේ ඉම්පෝස්ටර් කවුද කියලා ආ ඉන්නකොට රැබිට් තමයි ඉම්පෝස්ටර් කියලා. අඩ මං මුව මැරුවත් බං. අඩෝ එන ගාන. ඔයි මං දන්නේ නැතුව මේ අහපන්කෝ මේ මේකේ ඉම්පෝස්ටර් කියලා නෙමෙයිනේ වැටෙන්නේ. මේ කොහොමද එන්නේ? මේකේ ඩිසෙන්ඩන්ට්ද මොකද්ද කියලා නෑ ඩිසෙන්ඩන්ට්ද මොකද්ද කියලා වැටෙන්නේ. මම තමා එහෙම හිටපු එක දැන් මූ මාව මරලා තියෙන්නේ. යකෝ මිනි මරුවවත් මරලා නේ මූ. අඩෝ මං පොඩි වෙලාවකට ගියේ බලහන්කෝ මිනි මරුවවත් මරලා නේ මූ. නෑ නෑ හරිද මම කිව්වා මම කිව්වා මම ආම්ඩ් ඇන්ඩ් ඩේන්ජරස් කියලා මචං හරිද? ඇලන් කාරයා සෙට් උන්නේ ඌ බං ළඟට ඇවිල්ලා ටුක් ගාලා ගැහුවා ටුක් ගාලා බුලත් දෙයක් දුන්නා ඔළුවට බං. එනවා දෙන්න පුළුවන් මගේ චිප් එකේ. නෑ ඉතින්. ඒ ඉතින් තෝ ගිහිල්ලා මුව මැරුවනේ. ඉතින් කියකෝ හරිද? මේ කොළ මේ පොඩ්ඩක් පොඩ්ඩක් මැච් එක පටන් ගද්දි මම මාවනේ වැටුනේ බං ඩිසෙන්ඩන්ට් මොකද්ද කියලා. කෙටුණානේ ඉතින්. ආ ඒ හින්දා ඒක දැන් මූ බොරු කියන්නේ හරිද? මූ නිකන් මැරුවේ. නෑ නෑ අහපන් නෑ ඉතින් උකින් ගහම ඇප් එක හරිද? මං කිව්වා ඇප් එක මේ අතන එකෙන් මරලා හරිද? ඇලන් වෙන්නේ නැති කියලා මං ඌ ගාවට ගියා. මූ මට කොටන්න ගත්තා. ඉතින් මම ඇලන් ඇලන් තමයි මට කෙළින්. මං මුව මැරුවා ඉතින්. මං මුව මැරුවා. කරගෙන තිරිසනෙක් වගේ කැලියමට නියනක් කරගෙන ඉවරලා. ඒ ඒ ඇලන් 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 නේද මේ ඉන්නේ? ඔය කවුද මේ? ඔව් ඇලන් ඉන්නේ මේ ඇලන්ට ගහමු ඇලන්ට ගහමු. එතන ගහන්න. ගහමු ඇලන්ට ගහමු ඇලන්ට ගහමු. ඇලන්ට අපි යන්නේ. ඇලන්ට ඇයි, ඇයි? කාරකම් කරන්න ඕන. ඔයි ඇම්බෙට් රැබිටට ගහමුද? රැබිටට ගහලා දාමු. ඒ අඩෝ බලහන්. ඒ බං මට ගහන්න. රැබිට් රැබිට් මේ වර යන්න මේ වර යන්න. රැබිට් මේ වර යන්න. යම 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 මේ වර උඹ වරෙන් මාත් එක්ක අපි ආ යන්න. දැන් බම්බු ගාන වර. මේක අල්ලන්නේ කලින් පාර මට කෙල ගැහ ගැහ එළෙව්වා දැන් කියන වර ඉන්න පස්සේ. එන්නේ. මේ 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 මොකද්ද? කොහොමද මේකට ඉන්සර්ට් රයිස් කියලා තියෙනවා. කොහෙද හාල් තියෙන්නේ? හාල් කොහෙද තියෙන්නේ? පුකේ තියෙන්නේ. හාල් මගේ පුකේ වරේ. ඉරියා මේ සාරා නැගෙවි අද මෝරා. මේ මොකද්ද බං මේ ටේප් එකක් තියෙන්නේ. ඒයි ඒ මැරුවා. කාව හරි මැරුවා. කාව හරි මැරුවා. කාව හරි මැරුවා. ආ rabbit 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 සෙනම මැරුවා සෙනම මැරුවා. මට සද්ද ඇහුණා ඩෝන් ගානවා. මට සද්ද ඇහුණා. උඩ ගහමුද කට්ටියම ගිහිල්ලා? මේ ඉන්න මේ ඉන්න මේ ඉන්න පරය. පොඩි ඉඳපන් පොඩි ඉඳපන් පොඩි ඉඳපන් පොඩි ඉඳපන් පොඩි ඉඳපන්. මොකද්ද මොකද්ද? කෝ සෙනම? කරන් ආවා. යකෝ නෑ පොඩි නෑ නෑ අයියෝ පොඩ්ඩක් ඉඳපන් යකෝ බලන්න මොකද්ද කියලා. ඇයි යකෝ මැරුවේ උඹ පොඩ්ඩක් ඉන්න බලන්න. නෑ බ ආ එහෙම කතා කරන් ඉන්න බැයි අයියෝ. නෑ නෑ අත උස්සලා ගහලා ඉවරයි. නවත්තපන් ගියා ඉතින් දෙකයි ගහ මැරලා ගියා නු. මම කහ පාට ඇල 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 ඇලන් කහ පාට මේ වරෙන්. මේ අපි මුලින්ම ඌ මරලා ඉමු. උන් කියන්නේ. මේ මේ ගෝස්ට් තියපන් ගෝස්ට් තියපන්. ඒ පරයා ගෝස්ට් තියපන් කිව්වට පස්සේ ඒ අපි දින්නේ නෑ. ඒ කියන්නේ උඹ තමයි. යකෝ ගෝස්ට් දිනුම් බං. මේ උඹලා මෝඩ එකෙක්වත් දන්නේ නෑ මේකේ හරිද? මේක ඉම්පෝස්ටර් මැරුවා ටාස්ක් කරන්න ඕනේ දිනන්න බං. සිරාවට දැන් මම පුක ගෝලයා ගහන් මැරෙන්න තියෙන්නේ. අඩ අඩ අඩ. නෑ කියන්න බෑ කියන්න බෑ කියන්න බෑ බලන්න බලන්න බලන්න. බල බල මූ එකට ගියා. ඒක පරාදයි යාළුවේ. මාස්ටර් මේ මේ පොඩ්ඩක් මේ කවුද කියන්කෝ? දැන් චුට්ට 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 අහන්න අහන්න. දැන් ඇල ඇල ඇලට දැන් ඔය කතාව කියනකොට ඒ වෙලාව රැබිට් කිව්වා මං හිටියේ මෙන්න මෙතන මැද්ද ඔය සීන් එක වෙනකොට. එතකොට තේරුන්නේ නෑනේ මූ ඇවිල්ලා කෙළියේ කියන වෙලාව මට. උඩ ගහපන්. නෑ ඉතින් මම කිව්වනේ ඉතින්. ඉතින් යකෝ මම කිව්වනේ මුන්ට ඇවිල්ලා උඹ ගැහුවේ කියලා. මට මහා පචාට වැඩක් කරේ යටද මං ඇහුවා මේ ටාස්ක් එක කරන්න කිව්වා. මේ ඕන්න එනවා සද්ද සින්දුවක් දාගෙන පිටිපස්සෙන් එනවා. දැන් මං ඇහුවා මේ ටාස්ක් එක කරන්න කිව්වා. පී එකකුත් අතේ තිබ්බ මට ෂුවර් නැති මං චුට්ටක් ඈතින් හිටියා. ළඟට කතා කරලා ඇවිල්ලා මේ මචං උඹට පේනවද මෙතන ෆොටෝ වගයක් තියෙනවා කිව්වා. මේ ෆොටෝ ටික තියෙන පිළිවෙලට කරන්න තියෙන්නේ කියන විතරයි කියන්නේ ටෝක් ගෑ. එතන ඉවරයි. ගන්න එකෙන් ඔළුව නෑ හරිද? හරි හරි. නෑ නෑ සේරම කවන්නේ නෑ කියමු හරිද? සේරම කවන්නේ නෑ කියමු. මං මේ මෙන්න මූට මෙච්චර කියද්දි කියද්දි මූ මට වෙන තිබ්බනේ අඹ ඇටයා පරයා. මෙච්චර කියද්දි කියද්දි. ආපන්. හරි මම තමයි ඉම්පෝස්ටර් හරිද? හැබැයි මැච් එක පරාදුනේ උඹලා තුන් දෙනා. හරිද? මම මුකුත් කරෙත් නෑ. මම කිව්වා මම අපි දෙන්න ආතල් එක නෑ ඉම්පෝස්ටර් මැරුවාම මේ මොකද්ද දිනන්නේ නෑනේ බං අපි. නෑ නෑ ඉම්පෝස්ටර් මැරුවත් උඹලා ටාස්ක් එක ඉවර කරන්න ඕනේ බං.